මොකද දතාව ඔකේ තේරුම? බාපු වෙලාවෙ ඉඳන් බීඩි 10කටත් වඩා බොන්නේ නැති බං. ඔබ නාන්නාව. ඒ නාන්නෙත් නෑ. නිකන් කාලකන්ණි වෙන්න එපා දතා. ඔබ එක කෙල්ලට ලව් කරා ඒක මන් දන්නවා. ඒත් මොහොතේ ඉන්න එක මාළුවද බං. නිකන් ජීවිතේ කාලකන්ණි කරගන්න එපා බං. ඔබ දන්නව බං මං ඒකට කොච්චර ආදරේ කරාද කියලා. මං ඒකට පණ ඇරලා බං හිටියේ. මං කාලයක් ඒකට ඇබ්බැහි වෙලා හිටියේ. දැන් බං මගේ තනිකමට හැම දෙයකටම මගේ ළඟින් හිටියේ මේක බං. මං දැන් මේකට ඇබ්බැහි වෙලා ඉන්නේ. මට ඒක තමයි බං ජීවිතේට හමු වුණු හොඳම හමුවීම. ඒ වගේ හමුවීමක් ආයේ මගේ ජීවිතේට හම්බෙන්නේ නැති වෙයි බං. ඔබ කිව්වා හරි. මම මේකට ඇබ්බැහි වෙලා මගේ ජීවිතේ නැති කරගන්නවට වඩා හොඳයි බං. එකපාර බෙල්ල වල දාම් මැරෙන එක. ඔබ මට සහෝදරෙක් වගේ හැමදාම ළඟින් හිටියා. ඒත් මම ඒක කවදාවත් හිතුවේ නෑ බං. ඔබ කියන දේ අහලා මම අද මේක නතර කරනවා. ඒත් බං මට කෙල්ලව අමතක කරන්න සෑහෙන කාලයක් ඇයි බං. ඔබ මට ඒකට උදව් කරන්නේ. මුහුදේ ඉන්න එක මාළුවයි නෙවෙයි බං. ඒක මං හොඳ ආකාරම දන්නේ. ඒත් බං ඒක මට ආදරය කරපු විදිය මම ඒකට ආදරය කරපු විදිය අපි ගියපු තැන් අපි කතා කරපු ඒවා මතක් වෙනකොට බං මගේ පපුව හොස් ගාලා යනවා බං. මට මැරෙන්න හිතෙනවා බං. ඒ වෙලාවට මගේ හිත සැනසුවේ මේ බීටිය බං. ඒත් මන් දැන් අද ඉඳලා මම මේවා ගහන්නේ නෑ බං. ඒ උඹ හින්දා බං. උඹ හින්දා. උඹ හැමදාම මගේ ජීවිතේ සහෝදරයෙක් වගේ ඉන්න ඕන බං. ඔබ මගේ සහෝදරයෙක් වගේ බං. ඔබ වැඩි ඕව ගැන හිතන්න යන්න එපා බං. දෙල්ලෝ හරියට වලාකුළු වගේ. උදේ තියෙන තැන නෙවෙයි හවසේ තියෙන්නේ. අපි දෙන්න එකතු වෙලා ගේමක් ගහමු බං. අපි දෙන්න එකතු වුණොත් කරන්න බැරි දෙයක් නෑ. දැන් ඕවා මතක කරලා වරෙන් බං නාගන්න. වරෙන් බං. නාව ඌ බං. ඔබ කියන කතාව ඇත්ත බං. දෙල්ලෝ කියන්නේ වලාකුළු. ඔය ගැන දැන් කතා කරලා වැඩක් නෑ බං. වරෙන් යන්න.